ඉංග්‍රීසි කතාවට වැඩියෙන් ඕනි වන පැටර්න් පහක් අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඔයා channel එකට අලුත් යාළුවෙක් නම් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් පැටර්න් පහ ගැන ඉගෙන ගමු. යාළුවන්ට අද දවසේ මම කියලා දෙන පළවෙනි පැටර්න් එක there is no need to අවශ්‍ය නැහැ. there is no need to අවශ්‍ය නැහැ. ඔයාට ඇහිලා තිනේද එයත් එක්ක කතාව අවශ්‍ය නැහැ. ඔයා ඔය වැඩේ කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ වගේ වාක්‍ය. ඉතින් යාළුවනේ කොහොමද අපි මේ දේවල් ඉංග්‍රීසියෙන් කියන්නේ? ඉතින් මේ පැටර්න් එකෙන් පුළුවන් අපිට අවශ්‍ය නැහැ කියන අදහස ඉස්මතු වෙන විදිහට වාක්‍යයක් නිර්මාණය කරන්න. එහෙනම් අපි පළවෙනි උදාහරණ වාක්‍ය දැන් බලමු. There is no need to talk. කතා කරන්න අවශ්‍ය නැහැ. There is no need to talk. කතා කරන්න අවශ්‍ය නැහැ. බලන්න යාළුවනේ පැටර්න් එක අපි මුලින්ම යොදනවා there is no need to කියලා. ඊට පස්සේ ආට පුළුවන් verb එක යොදන්න. මෙහිදී හොඳින් මතක තියාගන්න verb එක තියන්න ඕනේ base form එකෙන්. හරියට talk, help, eat අන්නේ විදිහට. දැන් යාළුවන්ට පැහැදිලි නේද? there is no need to කියන පැටර්න් එක යොදාගෙන වාක්‍යයක් ගොඩනගන හැටි. එහෙනම් අපි දෙවෙනි වාක්‍යයටත් යන්කෝ. There is no need to play badminton. badminton සෙල්ලම් කරන්න අවශ්‍ය නැහැ. There is no need to play badminton. badminton සෙල්ලම් කරන්න අවශ්‍ය නැහැ. බලන්න යාළුවනේ මේ වාක්‍යෙත් ඉස්සරහට අපි there is no need to කියන පැටර්න් එක අරන් තියෙනවා. ඊළඟට verb එක තියෙනවා play. base form එකෙන්මයි තියෙන්නේ. badminton සෙල්ලම් කරන්න අවශ්‍ය නැහැ. දැන් යාළුවන්ට තේරෙනව නේද? අපි ඊළඟ වාක්‍යයත් බලමු. third one there is no need to angry. තරහ ගන්න අවශ්‍ය නැහැ. there is no need to angry. තරහ ගන්න අවශ්‍ය නැහැ. බලන්න යාළුවනේ angry කියන්නේ තරහ ගන්නවට. ඉතින් එතකොට there is no need to angry. next one. there is no need to go class. පන්ති යන්න අවශ්‍ය නැහැ. There is no need to go class. පන්ති යන්න අවශ්‍ය නැහැ. බලන්න යාළුවනේ there is no need to කියන එකෙන් අවශ්‍ය නැහැ කියන අදහස එනවා. යනවට කියන්නේ go කොහෙද? පන්ති. එතකොට go class. next one. යාළුවන්ට මේ පැටර්න් එකෙන් මම කියලා දෙන අවසාන උදාහරණය. There is no need to cry. අඬන්න අවශ්‍ය නැහැ. There is no need to cry. අඬන්න අවශ්‍ය නැහැ. බලන්න යාළුවනේ දැන් ඔයාලට හොඳට තේරෙනව නේද? There is no need to යොදාගෙන කොහොමද අපි වාක්‍යයක් හදාගන්නේ කියලා. ඉතින් අද ඉඳන් තනියම බය නැතුව තනියම වාක්‍ය හදන්න. එහෙනම් අපි යමු ඊළඟ පැටර්න් එක ඉගෙන ගන්න. අන්න එහෙනම් දෙවෙනි පැටර්න් එක බලන්නකෝ. There is no point in. බලන්න යාළුවනේ there is no point in. මේ පැටර්න් එකේ අදහස තමයි වැඩක් නැහැ. තේරුමක් නැහැ. පළක් නැහැ. මෙන්න මේ වගේ අදහස් එදිනෙදා අපි කියනව නේද? අන්න හරි. එන්න ඒ අදහස් වෙනුවෙන් අපිට යොදා ගන්න පුළුවන් පැටර්න් එකක් තමයි මේ there is no point in කියන පැටර්න් එක. ඉතින් දැන් මම මෙතන +ing කියලා දාලා තියෙනවා. ඔයාලා බලනව නේද මේ මොකක්ද කියලා? +ing කියන්නේ මේ පැටර්න් එකේදී යාළුවනේ verb එක තියන්න ඕනේ ing ස්වරූපයෙන්. ඒ කියන්නේ හරියට මෙන්න මේ විදිහට. help නම් helping. come නම් coming. අන්නේ විදිහට base form එකට ing add කරන්න ඕනේ. එහෙනම් දුවල යමුකෝ උදාහරණ වාක්‍ය ටික බලන්න. There is no point in thinking. හිතලා වැඩක් නැහැ. There is no point in thinking. හිතලා වැඩක් නැහැ. බලන්න යාළුවනේ පැටර්න් එක අපි මුලට අරන් තියෙනවා there is no point in. ඊළඟට මම කියපු විදිහටම verb එක තියෙන්නේ ing form එකෙන්. බලන්න හිතනවට අපි කියන්නේ think. මං කිව්වා verb එක ing add වෙනවා. එතකොට thinking වෙලා තියෙනවා. next one. there is no point in playing. සෙල්ලම් කරලා වැඩක් නැහැ. There is no point in playing. සෙල්ලම් කරලා වැඩක් නැහැ. බලන්න යාළුවනේ සෙල්ලම් කරනවට කියන්නේ play. එතකොට ing add වුණාම verb එකට playing වෙනවා. එතකොට there is no point in playing. සෙල්ලම් කරලා වැඩක් නැහැ. There is no point in talking about it. ඒ ගැන කතා කරලා වැඩක් නැහැ. There is no point in talking about it. ඒ ගැන කතා කරලා වැඩක් නැහැ. බලන්න යාළුවනේ ඒ ගැන කියන්නේ about it.
කතා කරනවට කියන්නේ talk ing වුණාම talking වෙනවා. next one. There is no point in coming here. මෙතනට ඇවිත් වැඩක් නැහැ. There is no point in coming here. මෙතනට ඇවිත් වැඩක් නැහැ. බලන්න යාළුවනේ එනවට අපි කියන්නේ come ing add වුණාම coming වෙනවා. මෙතනට අපි කියන්නේ here කියලා. එතකොට there is no point in coming here. මෙතනට ඇවිත් වැඩක් නැහැ. අද දවසේ මේ පැටර්න් එකෙන් කියලා දෙන අවසාන උදාහරණ වාක්‍ය. There is no point in running. දුවලා වැඩක් නැහැ. There is no point in running. දුවලා වැඩක් නැහැ. හිතන්නකෝ දැන් බස් එක ගිහින්. එතකොට අම්මලා කියනා නේද? There is no point in running. දුවලා වැඩක් නැහැ. අන්න ඒ විදිහට. ඉතින් යාළුවනේ දැන් ඔයාලට there is no point in කියන පැටර්න් එකනොත් වාක්‍ය ගොඩනගන්න පුළුවන් නේද? ඉතින් යාළුවනේ මේ විදිහටම අනිත් පැටර්න් ටිකත් අපි පුළුවන් කරගමු. එහෙනම් යන්කෝ අපි සාර්ථකව තුන්වෙනි පැටර්න් එකත් ඉගෙන ගන්න. ඔන්න බලන්නකෝ යාළුවන්ට අද කියලා දෙන තුන්වෙනි පැටර්න් එක තමයි why don't you? ඇයි ඔයා ... නැත්තේ? why don't you? ඇයි ඔයා ... නැත්තේ? බලන්න යාළුවනේ මේ වගේ වාක්‍ය වලට ඇහිලා ඇති නේද? ඇයි ඔයා ඉගෙන ගන්නේ නැත්තේ? ඇයි ඔයා උයන්නේ නැත්තේ? ඇයි ඔයා සෙල්ලම් කරන්නේ නැත්තේ? ඇයි ඔයා ආදරය කරන්නේ නැත්තේ? මෙන්න මේ වාක්‍ය වලට ඇහිලා ඇති නේද? ඉතින් යාළුවනේ කොහොමද අපි මේ වාක්‍ය මේ පැටර්න් එක යොදාගෙන කියන්නේ? ඉතින් උදාහරණ වාක්‍ය වලින් අපි ඒ ගැන ඉගෙන ගමු. Why don't you talk about it? ඇයි ඔයා ඒ ගැන කතා කරන්නේ නැත්තේ? Why don't you talk about it? ඇයි ඔයා ඒ ගැන කතා කරන්නේ නැත්තේ? බලන්න යාළුවනේ why don't you කියන පැටර්න් එකේ ඉස්සරහට අරන් තියෙනවා. ඊළඟට verb එක තියෙනවා. මේ පැටර්න් එකේදී verb එක තියන්න ඕනේ base form එකෙන් හරියට talk, eat, can අන්නේ විදිහට. ඉතින් යාළුවනේ why don't you talk about it? About it කියන්නේ ඒ ගැන. talk කියන්නේ කතා කරනවට. ඉතින් එතකොට why don't you talk about it? ඇයි ඔයා ඒ ගැන කතා කරන්නේ නැත්තේ? next one. Why don't you use cream? ඇයි ඔයා ක්‍රීම් පාවිච්චි කරන්නේ නැත්තේ? Why don't you use cream? ඇයි ඔයා ක්‍රීම් පාවිච්චි කරන්නේ නැත්තේ? බලන්න යාළුවනේ why don't you ඒක මුලට අරන් තියෙනවා. ඊළඟට verb එක තියෙනවා. ඊළඟට cream. බලන්න යාළුවනේ why don't you use cream? ඇයි ඔයා ක්‍රීම් පාවිච්චි කරන්නේ නැත්තේ? next one. Why don't you smile? ඇයි ඔයා hina වෙන්නේ නැත්තේ? Why don't you smile? ඇයි ඔයා hina වෙන්නේ නැත්තේ? hina වෙනවට කියන්නේ smile. එතකොට why don't you smile? ඇයි ඔයා hina වෙන්නේ නැත්තේ? අපි අහනව නේද යාළුවෙක් තරහෙන් වගේ හිටියොත් why don't you smile? ඇයි ඔයා hina වෙන්නේ නැත්තේ? next one. Why don't you learn English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැත්තේ? Why don't you learn English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැත්තේ? ඉගෙන ගන්නවට කියන්නේ learn ඉංග්‍රීසි English. Why don't you learn English? අපිට මේ විදිහටත් use කරන්න පුළුවන්. Why don't you learn Sinhala? ඇයි ඔයා සිංහල ඉගෙන ගන්නේ නැත්තේ? අන්න ඒ විදිහට ඔයාට පුළුවන් එක එක උදාහරණ වලට කන්වර්ට් කර කර ඔයාම try කරන්න. එතකොට ඔයාට හොඳට පුළුවන් වෙනවා. එහෙනම් අපි යමු මේ පැටර්න් එකෙන් අද දවසේ මම ඔයාට කියලා දෙන අවසාන උදාහරණ වාක්‍ය බලන්න. Why don't you play? ඇයි ඔයා සෙල්ලම් කරන්නේ නැත්තේ? Why don't you play? ඇයි ඔයා සෙල්ලම් කරන්නේ නැත්තේ? සෙල්ලම් කරනවට කියන්නේ play. Why don't you play? ඇයි ඔයා සෙල්ලම් කරන්නේ නැත්තේ? ඉතින් යාළුවනේ why don't you කියන පැටර්න් එකක් දැන් ඔයාට පුළුවන් නේද? ඒකනේ මං කිව්වේ ඔයා වාක්‍ය try කරන්න ඕනේ. එතකොට තමයි ඔයාට පුළුවන් වෙන්නේ. එහෙනම් ඔයාලා කැමති නේද මාත් එක්ක හතරවෙනි පැටර්න් එකත් ඉගෙන ගන්න? අපි යමු හතරවෙනි පැටර්න් එකට. හතරවෙනි පැටර්න් එක afraid of බයයි. afraid of බයයි. යාළුවනේ ඔයාට එදිනෙදා බයයි කියන අදහස ප්‍රකාශ කරන්න ඕනි වෙලා ඇති නේද? ඒ වෙලාවට ඔයාට use කරන්න පුළුවන් පැටර්න් එකක් තමයි afraid of කියන්නේ. ඉතින් යාළුවනේ ඒ පැටර්න් එක ගැනත් අපි දැන් ඉගෙන ගමු. I am afraid of cats. මම පූසන්ට බයයි. I am afraid of cats. මම පූසන්ට බයයි. බලන්න යාළුවනේ මේ පැටර්න් එකේදී වාක්‍ය හැදෙන structure එක තමයි subject. මෙතනදී නම් I
ඊළඟට am is are කියන තුනෙන් එකක් යොදන්න ඕනේ. දැන් යාළුවෝ දන්නවා I කිව්වොත් am, he she it කිව්වොත් is, we they කිව්වොත් are. එතකොට යාළුවනේ මෙතනදී නම් am I am afraid of cats. I am afraid of cats. එතකොට මම පූසන්ට බයයි. දැන් යාළුවන්ට තේරෙනව නේද වාක්‍ය හැදෙන ස්ට්‍රක්චර් එක මේ පැටර්න් එකේදී? අපි ඊළඟ වාක්‍යයට යන්කෝ බලන්න. Next one. She is afraid of night. ඇය රැට බයයි. She is afraid of night. ඇය රැට බයයි. බලන්න යාළුවනේ. She is. දැන් she කියන්නේ එක්කෙනෙක්. එතකොට ඒ දෙන්නේ is afraid of night. ඇය රැට බයයි. දැන් යාළුවන්ට තේරෙනව නේද afraid of යොදාගෙන වාක්‍යයක් තනියෙන් කියන්න සහ හදන්න. ඉතින් යාළුවනේ තුන්වෙනි වාක්‍යයත් අපි දැන් බලමු. I am afraid of my brother. මම මගේ සහෝදරයට බයයි. I am afraid of my brother. මම මගේ සහෝදරයට බයයි. Next one. My friend is afraid of dogs. මගේ යාළුවා බල්ලන්ට බයයි. My friend is afraid of dogs. මගේ යාළුවා බල්ලන්ට බයයි. බලන්න යාළුවනේ my friend කියන්නේ එක්කෙනෙක්. ඒක නිසායි is යෙදුවේ. Next one. අද දවසේ මේ පැටර්න් එකෙන් මම ඔයාට කියලා දෙන අවසාන වාක්‍ය. They are afraid of teacher. ඔවුන් ගුරුතුමියට බයයි. They are afraid of teacher. ඔවුන් ගුරුතුමියට බයයි. යාළුවනේ they කියන්නේ බහුවචන. ඒක නිසා ආයෙදුවා ඊළඟට afraid of teacher. They are afraid of teacher. ඔවුන් ගුරුතුමියට බයයි. ඉතින් යාළුවනේ afraid of කියන පැටර්න් එකනොත් දැන් ඔයාට තනියම වාක්‍යයන් හදාගන්න පුළුවන් නේද? මේ වාක්‍ය පහට සීමා වෙන්න එපා. ඔයත් තව වාක්‍ය හදන්න. එහෙනම් අද දවසේ මම ඔයාට කියලා දෙන අන්තිම පැටර්න් එක අපි සාර්ථකව ඉගෙන ගමු. එහෙනම් දුවලා යන්කෝ. willing to කැමැත්තෙන් ඉන්නේ. willing to කැමැත්තෙන් ඉන්නේ. බලන්න යාළුවනේ එදිනෙදා ඔයාට මේ වගේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් නේද? මම අර ගෑනු ළමයට කැමැත්තෙන් ඉන්නේ. ඉතින් එතකොට willing to කියන පැටර්න් එක තමයි ඔයාගේ මොලේට එන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ පැටර්න් එකෙන් මම කියලා දෙනවා කොහොමද කැමැත්තෙන් ඉන්නේ කියන අදහස ඉස්මතු වෙන විදිහට වාක්‍යයක් ගොඩනගන හැටි. එහෙනම් යන්කෝ ඒ වාක්‍ය ටික බලන්න අපි. I am willing to love you. මම ඔයාට ආදරය කරන්න කැමැත්තෙන් ඉන්නේ. I am willing to love you. මම ඔයාට ආදරය කරන්න කැමැත්තෙන් ඉන්නේ. බලන්න යාළුවනේ I am willing to love you. දැන් එතකොට පැටර්න් එක ඇවිත් තියෙනවා subject ඊළඟට ඇවිත් තියෙන්නේ am ඊළඟට willing to කියන පැටර්න් එක අපි යොදලා තියෙනවා. දැන් යාළුවන්ට පැහැදිලි ඇති නේද willing to යොදාගෙන කොහොමද වාක්‍යයක් ගොඩනගන්නේ කියලා. එහෙනම් දෙවෙනි වාක්‍යයටත් යන්කෝ. මතක් කරන්නම් මේ වාක්‍ය ඔයාට පුළුවන් වුණා වගේම වාගේ ආදරවන්තයට හෝ ආදරවන්තියටත් යවන්න. එතකොට එයාලටත් පුළුවන් ඔයාට මේ වගේ කතා කරන්න. next one. Binsuki is willing to buy a phone. Binsuki දුරකථනයක් මිලදී ගන්න කැමැත්තෙන් ඉන්නේ. Binsuki is willing to buy a phone. Binsuki දුරකථනයක් මිලදී ගන්න කැමැත්තෙන් ඉන්නේ. බලන්න යාළුවනේ කැමැත්තෙන් ඉන්න කියන අදහස එනවා willing to වලින්. බලන්න Binsuki කියන්නේ එක්කෙනෙක්. එතකොට Binsuki is වෙනවා. buy කියන්නේ මිලදී ගන්නවා. මිලදී ගන්නෙ මොකක්ද? දුරකථනයක්. දුරකථනයට අපි කියන්නේ phone. එතකොට දුරකථනයක් නිසා buy a phone. යාළුවන්ට දැන් පැහැදිලි ඇති නේද ඒ ගැනත්? අපි යමු ඊළඟ වාක්‍යයට. I am willing to help you. මම ඔයාට උදව් කරන්න කැමැත්තෙන් ඉන්නේ. I am willing to help you. මම ඔයාට උදව් කරන්න කැමැත්තෙන් ඉන්නේ. උදව් කරනවට කියන්නේ මොකක්ද යාළුවනේ? help. එතකොට I am willing to help you. මම ඔයාට උදව් කරන්න කැමැත්තෙන් ඉන්නේ. next one. We are willing to learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්නේ. We are willing to learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්නේ. බලන්න යාළුවනේ we කියන්නේ බහුවචන. එතකොට ඒ දෙන්නේ එතකොට we are willing to learn English. දැන් අපි කතා කරන්නේ අද දවසේ මේ වීඩියෝ එකෙන් මම ඔයාට අරගෙන එන අවසාන වාක්‍ය. එහෙනම් අපි
ඒකට යමු. He is willing to watch a film. එයා ෆිල්ම් එකක් බලන්න කැමැත්තෙන් ඉන්නේ. He is willing to watch a film. එයා ෆිල්ම් එකක් බලන්න කැමැත්තෙන් ඉන්නේ. බලන්න යාළුවනේ watch කියන්නේ බලනවට. එතකොට a ෆිල්ම් එකක්. willing to කියන්නේ කැමැත්තෙන් ඉන්නේ. දැන් යාළුවන්ට තේරෙනව නේද? willing to කියන පැටර්න් එක යොදාගෙන සරලවම වාක්‍යයක් ගොඩනගන්න. ඉතින් යාළුවනේ මේ දේ තමයි වෙන්න ඕනේ. ඔයා හොඳටම මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න. එක දවසකට සීමා වෙන්න එපා. හැමදාම ප්‍රැක්ටිස් කරන්න. ඔයාලට මං චුටි රහසක් කියන්නම්. ඔයාලගේ WhatsApp එකේ පුළුවන්නේ තමන් එක chat කරන්න. අන්න ඒකට ගිහින් ඔයා මේ patterns සටහන් කරගන්න. එතකොට ඔයාට පුළුවන් එදිනදා වාක්‍යයන් දෙකක් තුනක් මේ patterns වලින් හදලා try කරන්න. ඉතින් යාළුවනේ මේක සුපිරි ක්‍රමයක්. අනිවාර්යයෙන්ම try කරලා ඔයාගේ experience එක comment section එකේ දාගෙන යන්න. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? දෙයක් ඉගෙන ගත්තද? වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. ඔයා ආසයි නම් තවත් ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ channel එකේ playlist කරලා තියෙනවා අනිකුත් videos. ඔයාට පුළුවන් ඒවත් බලන්න. ඉතින් යාළුවනේ ඔයා channel එකට අලුත් යාළුවෙක් නම් ඔයාව ආදරයෙන් welcome කරනවා Clear English YouTube channel එකට. අමතක නොකර subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න. එහෙනම් මේ වගේම වැදගත් English video එකක් කරන් ඉක්මනින් ඔයාව බලන්න එනකන් අදට ගිහින් එන්නම්. Bye. See you next time.